Welcome to my YouTube channel මාම සයිකච. අපි බලමු කව්පි වලින් රසම රස සෑන්ඩ්විච් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම ඔයගොල්ලන්ට අද පෙන්නන්නම්. මේ සෑන්ඩ්විච් එක ඇත්තටම මගේ බබාට අද ලන්ච් බොක්ස් එකට ෆුඩ් චාට් එකේ තියෙන සෑන්ඩ්විච්. ඉතින් ඒ නිසා මට හිතුණා කව්පි වලින් හදාගන්න මේ සෑන්ඩ්විච් එක. මේක හරිම රසයි. මුලින්ම කව්පි ටික මම කලින් දවසේ රෑ පිඟින්න දාලා තිබ්බා. ඊළඟට මම මෙතනදී සෑන්ඩ්විච් බ්‍රෙඩ් අරගෙන තියනවා මේ විදිහට වාටිය කපලා. ඊළඟට මම salted cheese අරගන්නවා මෙතනදී. salted cheese කෑලි දෙකක් අරගන්නවා. මේ තියෙන්නේ lemon mustard sauce එක. මේක ගොඩක් ඇත්තටම tomato sauce වගේ තමයි. මේක හරිම රසයි. මම මේ sauce එක තමයි මෙතනදී ගන්නෙ. ඔයගොල්ලන්ට කැමති නම් බබාගේ කැමැත්ත අනුව tomato sauce ගන්න පුළුවන්. mayonnaise එක ගන්න පුළුවන්. මේකත් ඒ වගේ mayonnaise වගේ sauce එකක්. ඔගොල්ලෝ කැමති නම් cheese and mayonnaise විතරක් හරි tomato sauce විතරක් හරි use කරන්න පුළුවන්. ඊළඟට මම butter ටිකක් අරගන්නවා. මේ තියෙන්නේ කව්පි හොඳට තඹ ගන්න ඕනේ අපි කව්පි ටික. කලින් දවසේ පිඟින්න දාලා මම උදේ හොඳට තඹගෙන තියෙන්නේ ලුණු ටිකක් දාලා තඹ ගත්තා. ඊළඟට ලුණු ගම්මිරිස් අරගන්න. ගම්මිරිස් එහෙම පපාගේ කැමැත්ත අනුව අපි පොඩ්ඩක් එකතු කරගන්නවා. ඊළඟට මම මුලින්ම බෝල් එකට මේ විදිහට කව්පි ටික දාගන්නවා. ඊළඟට මේ salted cheese එක දාගන්නවා. cheese spread එක ගන්නත් පුළුවන්. spread cheese එක නැත්තම් මේ විදිහට slices එකතු කරගන්න. ඊළඟට මම butter එකතු කරගන්නවා. ඊළඟට lemon mustard sauce එකකින් චුට්ටක් මම එකතු කරගන්නවා. ඔයගොල්ලොත් එකතු කරගන්න tomato sauce හරි ඕනම sauce එකක් ගන්න පුළුවන්. නැත්තත් ප්‍රශ්නයක් නැහැ. cheese ටිකක් වැඩිපුර එකතු කරගන්න ඕනේ අපි. ඊළඟට මම ගම්මිරිස් ලුණු එකතු කරගන්නවා. mayonnaise එකතු කරගන්නත් පුළුවන් ඕගොල්ලොන්ට කැමති නම් එකතු කරගන්න. මම නම් අර lemon mustard sauce එක ටිකක් මේ පැණි රස වැඩි. ඒ නිසා මම ඒක විතරයි එකතු කරගත්තේ. දැන් මේ ටික අපි හොඳට කලවම් කරගන්නවා. මික්ස් කරගන්න ඕනේ. මොකද මම මේක ග්‍රයින්ඩ් කරගන්නවා. නමුත් මේ ග්‍රයින්ඩ් කරගන්න කලින් චුට්ටක් හොඳට මේ විදිහට මික්ස් කරගන්න. ඒ මොකද ඕගොල්ලෝ එකපාරටම දැම්මහම සමහර විට ග්‍රයින්ඩ් වෙන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි හොඳට තැම්බිලා නම් ග්‍රයින්ඩ් වෙනවා. නමුත් මම චුට්ටක් මේ විදිහට මික්ස් කරගෙන ඊළඟට ග්‍රයින්ඩර් කප් එකට දාගන්නවා. ඉතින් මම ලස්සන වීඩියෝස් අරගෙන එනවා මගේ YouTube channel එකෙන්. ඇත්තටම මම මේ වගේ අලුත් දෙයක් මගේ බබා වෙනුවෙන් හදනකොට මට හරි ආසයි තව කෙනෙක්ට කියලා දෙන්න. ඉතින් ඒ නිසා මම හිතුවා ඔයගොල්ලොත් එක්ක මේ කරන දේවල් හැම දෙයක්ම ඇක්ටිවිටීස් කෑම හදන දේවල් එහෙම ඔයාලා එක්ක ෂෙයා කරගන්න. ඉතින් මගේ වීඩියෝස් බලන්න දිගටම බලලා ඕගොල්ලොන්ටත් පොඩි හරි අලුත් දෙයක් ඕගොල්ලොන්ගේ බබාගේ මීල් ප්ලෑන් එකට වගේම බබාගේ හැම වැඩකටම පුංචි හරි දෙයක් එකතු කරගන්න කියලා මං හිතනවා. ඊළඟට මම දැන් මේක ග්‍රයින්ඩ් කරගන්නවා කප් එකට දාලා. මේක සාමාන්‍යයෙන් පොඩි බබාලට විතරක් නෙමෙයි ඕනම දුවලා පුතාලට සාමාන්‍යයෙන් ලොකු පොඩි කාටත් හොඳ. ඒ වගේම හරිම පෝෂණ ගුණයෙන් ඉහළ සෑන්ඩ්විච් එකක්. දැන් මේ අපි මම ග්‍රයින්ඩ් කරගෙන තියෙන්නේ. මේකට ඔයගොල්ලන්ට පුළුවන් තව බටර් ටිකක් චීස් ටිකක් එහෙම එකතු කරගන්න කැමැත්ත අනුව. ඊළඟට මම මේ විදිහට පාන් පිටි ගාගෙන මේක කපා ගන්නවා. හොඳට මේ විදිහට ක්‍රීම් එක වගේ පේස්ට් එකට හදා ගන්න ඕනේ අපි.
ග්‍රයින්ඩ් කරගන්නේ නැතුවත් අරගන්න පුළුවන්. හොඳට තැම්බිලා නම් ග්‍රයින්ඩ් කරගන්න අවශ්‍යත් නැහැ. නමුත් මම මේ විදිහට ග්‍රයින්ඩ් කරගන්නවා. එතකොට බබාට කන්න උනත් ලේසියිනේ. ඉතින් මේ විදිහට වෙනස් විදිහට සාමාන්‍යයෙන් අපි එග් සෑන්ඩ්විච් ටූනා ඔය වගේ සෑන්ඩ්විච් වගේම මේකත් ඒ විදිහටම රස සෑන්ඩ්විච් එකක් ඕගොල්ලොත් හදලා බලන්න. බබා ආසාවෙන් කයි. ඒ වගේම ගොඩක් රසවත්. මම ආයෙමත් ලස්සන වීඩියෝ එකකින් හමු වෙන්නම්.